හැලෝ ඔන්න අදත් අලුතේ වීඩියෝ එකකින් ආවේ. අද තියෙන්නේ අපිට හදන්න මේ ප්ලේයර් එකක්. ඔයගොල්ලෝ දන්නවා මේක අර කාර් එකේ මිර අර රියර් view කැමරා එකට එහෙම එන්නේ මේකේ කස්ටමර් කිව්වා මේක වැඩ කරන්නේ නැහැ කියලා. අපි බලමු මේක වැඩ කරනවද කියලා. මේක 12 volts දීලා අපි බලමු වැඩ කරනවද කියලා. මොකද්ද වෙන්නේ කියලාත් බලමු. ඊට කලින් channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න bell icon එකේම click කරලා තියාගන්න. එතකොට අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි එහෙනම් අපි මේකට power දීලා බලමු. black wire එක negative, red wire එක positive. 0 amps මේක ඔන්නෙන්නෙත් නැහැ. on කරන්න දන්නේ නැහැ. අපේ amps කීයක්වත් ගන්නෙ නැහැ. කස්ටමර් මෙහෙම දැක්කා මේක මෙයා ප්ලස් මයිනස් මාරු කරලා ගෙවුවා කියලා කිව්වා. ඉතින් මේක බලන්නත් කියලා කිව්වා. අපි එහෙනම් මේක ටක් කාලා ගලවගමු මොනවා වෙලක්ද දන්නේ නැහැ. වැඩ කරන්න නැති ඉඳ එක්කෙනෙක් ගැලවුවා කියලා කිව්වා. බලමු මේකේ මොකක්ද වෙලා තියෙන්නේ කියලා. මීට කලින් වීඩියෝ එකක් දැම්ම ඩෙස්ක්ටොප් මදර්බෝඩ් රිපෙයාරින් ගැන. ඔයගොල්ලෝ ඇහුවා සවුන්ඩ් නැති එකක් කොහොමද හදන්නේ කියලා. ලික්විඩ් ඩැමේජ් පේන්න තියෙනවා. මෙතන ලික්විඩ් ඩැමේජ් එකක් පේන්න තියෙනවා. ඔයාලට පේනවා කියලා හිතෙනවා මට වීඩියෝ එක හොඳට. මොකද ඩැමේජ් වෙච්ච ලකුණක් නැහැ. අපි මෙහෙම කරමු. ලික්විඩ් ඩැමේජ් එක තියෙන ඉඳ අපි මේ USB port එක පන්නලා අපි power දීලා බලමු on වෙනවද කියලා. නෑ. හරි. මේගොල්ලෝ ගහලා මේ ගලවලා ගහලා තියෙන ලයින් එක හරියද කියලා ෂුවර් නෑ. ඔය ලයින් එකටද ගහලා තියෙන්නේ කියලා ෂුවර් නෑ. මයික් එක මරේක මයික්‍රෝ කන්ට්‍රෝල් එක මොකක් රෙගුලේටර් එකක් වෙන්නේ නැති පේන්නේ නැහැ ඔයගොල්ලෝට නේද? අපි පවර් දීලා බලමු බෝඩ් එකට යනවද කියලා පවර් එක ඇතුළට.
යන පාත් එක පේන්නේ නැහැ. යන පාත් එක පේන්නේ නැහැ. අපි ඒකටත් මොකක් හරි කරගන්න මට විනාඩියක් දෙන්න මයික්‍රොස්කෝප් එක ප්ලග් කරගන්න. හරි. අපි බලමු. අපේ පවර් ලයින් එක මේ පෝට් එක අස්සෙන් මේ කැපැසිටි එක මට ෂුවර් නෑ ඒක පවර් ලයින් එකක් කියලා. මේක ඩේටා ලයින් පවර් ලයින් එක මේ බලන්න මේ බලන්න මොකද මේ පවර් ලයින් එක මේ පැත්ත මේගොල්ලෝ මේ මම එක බැලුවෙත් නෑ මම පවර් ලයින් එක මේ පැත්ත මේ බලන්න මෙතන MOSFET එකක් වෙන්නේ නැති මේක නෑ MOSFET එක නෙමෙයි IC එකක් එකක්ද ඉන්පුට් ටෙස්ට් චුට්ටක් බලන්න කොයිල් එක කොහොම හරි මේක එන්න ඕනේ මේ පැත්තට මේ පැත්තේ තමයි ගහලා තිබ්බේ උනාට මේ පැත්තට නෙමෙයි එන්න ඕනේ මේ පැත්තට මේ පිස්සු වැඩක් කරලා දෙන්නේ මේ පැත්තට නෙමෙයි අනේ මේ පැත්තත් නෙමෙයි හරි අපි මේක ගහලා තිබ්බේ මේ පැත්ත හැබැයි මෙන්න මෙතන යාළුවා මම මේ ගලවත් දැක්කේ මේක මේ පිච්චිලා MP1410 ES අපි බලමු මේ මොකද්ද කියලා IC එකක් වෙන්නද අනිවාර්ය MP1410 ES MP1410 ES IC එකක් බලමු දෙකල්ලම එකට data sheet මේක තමයි හොඳම සයිට් එක all data sheet කියන එක තමයි ලේසිම සයිට් එක මේක නෙමෙයි මේක MP1410 මොකද්ද මේ මේ විකාරය MP1410 2 amp step down DC to DC converter මේක regulator එක 2 amp step down DC to DC converter ඒක තමයි පිච්චිලා තියෙන්නේ. ඉතින් අපි මේක හොයා ගන්න ඕන. විනාඩියක් දෙන්න මම මගේ ස්ක්‍රැප් බෝඩේ තියෙනවද කියලා පොඩ්ඩක් බලලා වීඩියෝ එකකින් එන්නම්. හරි යාළුවනේ මම ගිහලා චෙක් කරගත්තා. අපිට මට හම්බුන්නේ නැහැ ඒකම. මට හම්බුන්නේ MP1410 ES ම හම්බුන්නේ හැබැයි මට හම්බුණා සමාන යාළුවනේ කතා කර කර හිටපු එකත් අමතක වුණා. හරි අපේ තියෙනවා මෙන්න මේක WP14 නෑ MP1482 DS මට හිතෙන්නේ මේක හරියයි කියලා. මම ඩයග්‍රෑම් එක පොඩ්ඩක් බැලුවා.
ඉතින් ඩයග්‍රෑම් එක බලුවහම මේක 3.3 වෝල්ට් අවුට් එකක් තියෙන්නේ 2 amps 3.3 volts අපිට 2.5 volts 2 amps වලින් තමයි අවශ්‍ය මට නිකමට හිතෙනවා මේක හරියයි කියලා අපි මේක දාලා බලමු මට නිකමට හිතෙනවා හරියයි කියලා අපිට එක දාලම තමයි බලන්න වෙන්නේ නැරෙත් දෙන්න මම ඔයගොල්ලන්ට පෙන්නන්න එක හරියයි දන්නේ අපි දාලම් බලමු එක මේක ෂුවර් නෑ සමාවෙන්න යාළුවනේ කස්ටමර්ස්ලා පොඩ්ඩක් ඇවිල්ලා කතා කරා අපි ගලවන්න ඕනේ මේක මෙන්න මේක ගලගමු එහෙනම් ෆ්ලක්ස් එක දාලම් බලමු අපේ බෝඩ් එක ගමු හරි හරි අපි පව දීලා බලමු දැන්
හරි අපි දැන් කොමයින් කල්ලා අපි ෆිට් කරගෙන බලමු වැඩේ හරියනවද කියලා. මෙහෙම අපි බලමු. පව දෙමු මෙතෙන්ට. ඔයගොල්ලෝට පේනවා පවර් සප්ලයි මීටර් එකේ මිලි ඇම්පියර් 221ක් ගන්නවා. ඒ කියන්නේ අපේ ඔන්. හරි. වැඩ කරනවා. මම මොනවද දන්නේ නැහැ. කොහොම හරි අපේ වැඩේ. හරි. පවර් ඔන් කරන්නේ මේකෙන්. හරි නේද? එහෙනම් අපි මේක හදලා ඉවරයි. මම මේක කොහොම ඇසෙම්බල් කරගන්නම් ටක් ගාලා. ඇසෙම්බල් කරගෙන බලමු. මේ කොහොමද වැඩ කරන්නේ කියලා දැන්. plus Bluetooth mode එකේ තියෙන්නේ මම දන්නෙත් නෑ brightness අඩු වැඩි කරන්න මේක ති remote එකෙන් ඒගොල්ලෝ වැඩේ කරගන්න ඇත්තේ FM reset මොනවද දන්නේ AV2 brightness contrast saturation hue source FM ඉතින් ඒක නම් මම දන්නේ නෑ එහෙනම් මේක අද අපි හදලා ඉවරයි වීඩියෝ එකේ මොනවා හරි ඉගෙන ගත්තා නම් ලයික් එකක් දාන්න මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න subscribe කරන්න channel එකට මොනවා හරි ඔයගොල්ලෝ ඉලෙක්ට්‍රොනික ගැන ඉගෙන ගන්න තියෙනවා නම් කැමති නම් තාම ෆිට වෙලා නැහැ හරියට ඉලෙක්ට්‍රොනික ගැන ඉගෙන ගන්න කැමති නම් බෙල් එකන එක මතක ඇතුව ක්ලික් කරන්න. ඒතර අලුතේ වීඩියෝ එකක් දාපුව ගමන් ඔයගලට පොඩි නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.